උතුම් රත්නත්‍රයේ ආනුභාව බලයෙන් ඔබ සැමට වැළඳී තිබෙන දෝෂාන්ධකාරයන් නැති වේවා. කරන කියන රැකී රක්ෂා කටයුතු දිනෙන් දින සාර්ථක වේවා. අප මහා බෝසතාණන් වහන්සේ මෙලොව එළිය දුටු දවසේ සත් පියුම් මත වැඩම කළා සත්‍යයි. ඒ සත් පියුම් මත සිටගෙන සිංහනාද පැවැත් වූ බව සත්‍යයි. එදා විජයක් ශ්‍රී මහා බෝ සමිඳු අභියස සියලු ක්ලේශ ධර්මයන් පරාජය කොට ලොවුතුරා බුද්ධත්වයට පැමිණ වදාළා. වන්දනීයාති වන්දනීය පූජනීයාති පූජනීය අප තිලෝකුරු සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ නව අරහාදි බුදු ගුණ සත්‍යානුබලයෙන් හා උන්වහන්සේ විසින් සේවනය කරන ලද අස්වත්ථ නම් නැසතු බෝරජානන් වහන්සේගේ අනුහසින් මාගේ හිසේ සිට දෙපතුල දක්වාම ඇති සියලු රෝග දුරු වේවා. සාධු. සියලු අපල උපද්‍රව ඒකාන්තයෙන්ම දුරු වී සියලු කරදර බාධක මඟ හැරී කරන කියන සියලු දේම සරු වී පවුලේ සියලු දෙනාගේ සාමදානය ඇති වී දිනෙන් දිනම දියුණුවම සැලසී ඇස් වහ කට වහ දෝෂ දුරු වී යමෙක් කළා වූ නොකළා වූද අන වින පොඩි වින දෝෂ දුරු වී යමෙක් අහසට අත නගා දොස් තැබුවේද ශාප කළේද පොළොවට අත තියා දොස් නැගුවේද ශාප කළේද එක් මංසලකදී දෙමංසලකදී තුන් මංසලකදී දොස් තැබුවේද ශාප කළේද ඒ සියලු වස් දොස් වහා දුරු වී මේ සෑම දෙනාටම සියලු අපල උවදුරු ලෙඩ රෝග දුරු වී උඩින් පායන අවුවක් හැර අවටින් නමන සුළඟක් හැර විපත් බාධක කරදර සිදු නොවී යනෙනා ගමන තබනා පියවර සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. සාධු..